ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහන යටතේ ශ්‍රී ලාංකික පුරවැසියන් වෙලාවට වැඩ කිරීම පුහුණු කිරීම ඉතා වැදගත්ය. ශ්‍රී ලාංකික පුරවැසියන් බහුතරයකට වෙලාවට වැඩ කිරීම නුහුරු කාර්යයකි. බොහෝ දෙනා හිතාමතාම වෙලාවට වැඩ කිරීම පැහැර හරිති. එය පුරුද්දක් බවට පත්ව ඇත. මෙය රටේ සංවර්ධනයට ඉතාමත් අහිතකර ලෙස බලපාන බව ඔවුන් නොදනිති. රට යහපත් තත්ත්වයට ගෙන ඒමට පුරවැසියන් වෙලාවට වැඩ කිරීමට පුරුදු වීම අත්‍යවශ්‍යය. වෙලාවට වැඩ කිරීමෙන් කිසිවෙකුට අයහපතක් නොවන අතර සියලු දෙනාටම යහපතක්ම වේ. වෙලාවට වැඩ කිරීමට පුරුදු වී ඇති මා අනෙක් අය වෙලාවට වැඩ නොකිරීම හේතුවෙන් මහත් අපහසුතාවයට පත්වීම සාමාන්‍ය තත්ත්වයකි. වෙලාවට වැඩ කිරීම හුරු කිරීමට වැඩසටහන් ක්‍රියාත්මක කිරීම අත්‍යවශ්‍යය. වැඩිහිටියන් සඳහා රාජ්‍ය ආයතන මගින් ඒවා ක්‍රියාත්මක කිරීමට පටන් ගැනීම වඩාත් සුදුසුය. පෞද්ගලික ආයතනවල වෙලාවට වැඩ කිරීම පවත්වා ගැනීමට ඔවුන් වෙහෙසෙන බව පැහැදිලි කරුණකි. මගී ප්‍රවාහනය සම්බන්ධයෙන් වෙලාවට වැඩ කිරීම ඉතාමත් දුර්වල තත්ත්වයක පවතී. මෙය රටේ සංවර්ධනයට මහත් බාධාවකි. පුරවැසියන් නිසි පරිදි වෙලාවට වැඩ කිරීම පුරුදු කිරීමටද පෙර පාසලින් පටන් ගැනීම අත්‍යවශ්‍යය. ඒ සඳහා පෙර පාසල් රජයේ අධීක්ෂණය යටතේ පවත්වා ගැනීම කළ යුත්තකි. පාසල්ද ඒ සඳහා දැඩි ලෙස යොදා ගැනීම කළ යුතුය. රටක සංවර්ධනය කෙරෙහි කාලය ඉතාමත් වැදගත් සාධකයක් වන බැවින් වෙලාවට වැඩ කිරීමට පුරවැසියන් පුරුදු පුහුණු කර ගැනීම අත්‍යවශ්‍යය. ඒ සඳහා රජයේ මැදිහත් වීම අත්‍යවශ්‍ය සාධකයකි. ඔබ සැමට යහපතක්ම වේවා..